ඉතින් මේ අද දැන් මම දන්න ඔයාලා ආපු ඔයගොල්ලෝ දැන් අද වීඩියෝ එක බලන්නේ මගේ පහලට මොකද උනේ කියලා බලන්නනේ. ඒක තමයි මේ දැන් කියන්න හදන්නේ. හරිද? දැන් මම සෙප්තැම්බර් Apple launch එකට කලින් මම ඔයගලන්ට ගෙනාවනේ Apple leaks ටික Apple 15 series එක මොනවා වගේද කියලා. ඉතින් ඇත්තටම මට දැන් අද මම ඔයාලට කියන්නේ ඇයි මට තාම unboxing එකක් review එකක් කරගන්න බැරි වුනේ කියලා. ඇත්තටම ඒකට රීසන් එක තමයි මේ දැන් මම අද ඔයගොල්ලෝ විශේෂ තරකට එකයි යනවා. ඊට කලින් මම මේ එක්ස්ප්ලেইন කරන්නේ ඒකට රීසන් එක තමයි මේ Apple 15 Pro Max එක Pro එක මෙහි බෑක්වර්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඒකින්ද මේ මම අද දැන් අත ගාලා බලන්න මම ෆෝන් එකක් සාමාන්‍යයෙන් ගන්න නැහැ. හැබැයි දැන් ඕඩර් එක දාලා තියෙන්නේ කොහොම හරි තව මාසයක් වගේ ඇතුළත මගේ අතට ෆෝන් එක හම්බෙයි. එතකන් මම ඕගොල්ලන්ව දැන් හැමදාම මාවල එක්කගෙන යනවා. ඉතින් මේ Apple Stores වලට එක්කන් යනවනේ. මම එක්කන් යන්නේ ගොඩක් කරලා Oxford Circus එකේ Oxford Street එකේ තියෙන Apple Store එකට. මම අද ආව Westfield එකට. මේක තියෙන Stratford වල. මේක ලොකු shopping mall එකක්. ලන්ඩන් වල ඉතින් famous shopping mall එකක්. ඉතින් මේ Westfield එකේ තියෙන Apple Store එකට මම අද ඔයාලව එක්කන් යනවා. ගිහිල්ලා අපි පොඩ්ඩක් අතපාත ගාලා බලමු කොහොමද Apple 15 Pro එක Pro Max එක කොහොමද කියලා. ඉතින් අද අපේ චූටි පොළු පැට්ටක් ඉන්නවා. අම්මිත් ඉන්නවා. අම්මි ඉන්නේ කැමරාවේ පිටිපස්සේ අද. ඉතින් එහෙනම් අපි යමු මේ ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද Apple Pro එක Pro Max එක දැන් ඉතින් ගොඩක් කට්ටිය මේ වෙනකොට unboxing දාලා තින්නේ. ඉතින් අවසනාවකට වගේ අතට තාම ෆෝන් එක හම්බුන්නේ නැහැ. වගේ ෆෝන් එක හම්බෙච්ච එක මම ඒ විස්තර වලට කියන්නම්. ගත්ත කලයක මගේ ඒකේ GB capacity එක මෙමරි එක කොහොමද ඒ ටික අපි unboxing එකේදී කතා කරමු. එහෙනම් මුලින්ම ගිහිල්ලා බලමු Westfield Apple Store එකට අලුත්ම Apple 15 Pro Max එක මොනවා වගේද කියලා බලමු. එහෙනම් යමු අපිත් එක්ක. පේනවනේ මගේ ඊට පස්සේ මොකක්ද තියෙන්නේ කියලා. ඔන්න ඉතින් Westfield Apple Store එකට තමයි ඔයගොල්ලෝ එකයි යන්නේ. ගිහිල්ලා බලමු මේ අලුත් Apple phones ගැන විස්තර ටික දැන් අපි කිව්වට වඩා මොනවද තියෙන දේවල් ටික කියලා බලමු. unboxing එකට කලින් ඒ ටික කරමු. මොකද මේ ඉතින් මම කිව්වා වගේ ආයි ෆෝන් එකෙන් මාසයක් යනවනේ. බලමු මම බලාපොරොත්තු වෙන්නේ ඊට කලින් ලක් එකක් පෑදිලි ඊට කලින් අතට ලැබෙයි කියලා. අපි කොහොමද දැන් ඇතුළට ගිහිල්ලා බලමුකෝ කොහොමද Apple phone එකේ තත්ත්වය කියලා. මේ එන හැමෝම එන්න මාත් එක්ක යන්න Westfield Apple Store එකට. මට්ටම එක්සයිටඩ් මේ අපන් ඉන්නේ Apple Store එක ඇතුලේ මාරම සතුටුයි. කියන්නේ මේක ඇතුළේ තමයි එක වෙනම ලෝකයක්. වාට මම හැමතිස්සෙම ගිහලා දිනන මම ඔයගලන්ට මේ Apple Store එකේ මම පට්ට මාසේ මම දන්නවා Apple fan කෙනෙක් නම් ඔයගොල්ලොත් මාර මාසයි ඒකට. ඉතින් අපි දැන් කොහොමද ෆෝන්ස් වල තත්ත්වය ෆෝන්ස් මොන වගේද ෆෝන්ස් විතර මේ අනිත් ප්‍රොඩක්ට්ස් ටික Watch ටික ටැබ් Mac ඔක්කොම බලමු. මේක කලින් ෆෝන්ස් ටික බලලෙමු කොහොමද තත්ත්වය කියලා. ඉතින් කලර්ස් වයිස් වෙනම ටේබල් වලට දාලා තියෙනවා. Pro series එක වෙනම තියෙනවා. අපි ගිහලා බලමු. ඉතින් ඒක දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඇස් එකෙන්. එන මාත් එක්ක යමු කොහොමද තත්ත්වය කියලා බලන්න. මොකද මේ ටිකක් ලැජ්ජයි මේක ඇතුලේ මේ වීඩියෝ කරන්නත් බෑ සාමාන්‍යයෙන්. ඉතරකට මම පබ්ලික්ලි කරන්නෙත් නෑ. මට හරි ලැජ්ජයි ඒකට. කවන්න ඒවට ලැජ්ජ පැත්තකින් තියලා අපි යමු ඇතුළට. මේ නෑ සෝරි ඇතුළේ ඉන්නේ I'm so excited. හරිද? ඒකයි සීන් එක. ඇතුළේ ඉන්නේ. ගිහලා බලමු කොහොමද ෆෝන්ස් වල තත්ත්වය කියලා. හරි මෙන්න තියෙනවා වහන්නේ. මේ තියෙන්නේ iPhone 15 එක. ඊට පස්සේ තියෙන්නේ 15 Max එක. ඊට පස්සේ 15 Pro 15 Pro Max ඔය ආදී වශයෙන් තමයි ෆෝන්ස් හතර මේගොල්ලෝ ඩිස්ප්ලේ කරලා තියෙන්නේ. ඉතින් UK වල Apple Store වල ගිහිල්ලා තියෙන කෙනෙක් නම් ඕගොල්ලෝ දැකලා ඇති Apple Store එකේ කොහොමද ෆෝන් ඩිස්ප්ලේ කරන්නේ. මේ විදිහට color wise latestම ෆෝන් එක හැම ටේබල් එකකම දාලා තියෙනවා. ඉතින් දැන් මෙතන pink එක තියෙනවා. ඒ වගේම Pro එකේ Pro Max එකේ titanium color එක තියෙනවා. ඉතින් ওই විදිහට හැම ටේබල් එකකම color wise කඩලා මෙයාලා ඩිස්ප්ලේ කරලා තියෙන ෆෝන් සෙට් එකම. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මම කලින් අර ලීක්ස් වලත් කීප විදිහටම ඔයගොල්ලෝ දන්නවා මේ පාර තියෙන ලොකුම වෙනස තමයි USB type C තමයි lightning cable එක වෙනුවට තියෙන්නේ. ඒ වගේම titanium frame එක තමයි දාලා තියෙන්නේ. ඉතින් අපි ওই විදිහට ඉස්සරහට බලාගෙන යමු. මේ තියෙන titanium color එක Pro Max එකේ Pro එකේ
ඒ වගේම මෙතන Pro Max එක ඩිස්ප්ලේ වෙලා නැහැ. කවුරු හරි ඒක මොකද හරි ගලවලා තියෙනවා. මේ වෙලාවේ එතන Pro Max එක නැහැ. ඉතින් මේ ටයිටේනියම් කලර් එකේ අපි තව ටේබල්ස් වලට ගිහිල්ලා බලමු. ඉතින් දැන් මේ විදිහට තමයි ෆෝන්ස් ටික තියෙන්නේ. ඔන්න ෆස්ට් ටයිම් මට Apple iPhone 15 Pro series එක අත ගන්න හම්බුණා. ඉතින් මගේ එකත් අතපත ගන්න ආසාවෙන් බලාගෙන ඉන්නවා. අපි බලමු අපිට කවදා ලැබෙයිද කියලා. ඉතින් ඔයගලන්ට හම්බෙච්ච ගමම්ම මම ඒකෙත් රිවිව් එක අන්බොක්සින් එක අරගෙන එන්නම්. ඒ වගේම දැන් ඔයාලා දන්නවා මම කලින් වීඩියෝ එකෙදිත් කිව්වා අලුත් ෆෝන් එකේ ඒ 15 සීරීස් එකට ඒ 16 බයොනික් චිප් එක වගේම Pro සීරීස් එකට ඒගොල්ලෝ ඒ 17 බයොනික් චිප් එක තමයි ඉන්සර්ට් කරලා තියෙන්නේ. ඉතින් ගේමින් වලට එහෙම පට්ටම ෆෝන් එක. ඒ වගේම තමයි ඉතින් පෙරිස්කෝප් ලෙන්ස් එක තියෙනවා Pro Max එකේ. ඉතින් ඒගොල්ලෝ 120mm zoom in ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඒ ලෙවල් එකට ගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඔය ඔක්කොම ෆෝන් එක හරියට මතට ගත්තට පස්සේ මේ මම ඔයාලට පෙන්නන්නම් මේ වීඩියෝස් කරලම. ඒ වගේම දැන් මේ ටේබල් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් 15 series එකේ 15 and 15 Max එකේ yellow වලට හුරු කලර් එකක්. ඒ වගේම 15 Pro and Pro Max එකේ white කලර් එක තමයි මෙතනදී බලා ගන්න පුළුවන් මේ ටේබල් එකේදී. ඉතින් විස්තර සහිතව ගෙවන්න ගන්නවා නම් කොහොමද ඔක්කොම මේ ෆෝන් වලම ඩිස්ප්ලේ කරලා තියෙනවා මෙහි. ඉතින් ඒක ගන්න කෙනෙක්ට ගොඩක් පහසුයි. ඉතින් මේකෙන් බලලා ක්‍රෙඩිට් කාඩ් වලට යනවා නම් ඒ ඔප්ෂන් සියල්ලම තියෙනවා. නැත්නම් කෑෂ් එක වල දීලා ගන්නත් පුළුවන්. හැබැයි මේ වෙනකොට බෑක් කෝඩ් වෙලා තියෙන ඉඳ 15 Pro Max එකක්වත් Apple Store වලින් මිලදී ගන්න බෑ නොවැම්බර් මාසේ පළවෙනි සතිය වෙනකම්. Apple Store වලින් විතරක් නෙමෙයි වෙන කොහෙන් හරි ඕඩර් කරත් මේ වෙනකොට අපිට ෆෝන් එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ නොවැම්බර් ෆස්ට් වීක් එකෙන් පස්සේ තමයි. එතකන් අපිට මේ කොහෙන්වත් දැන් මේ වෙනකොට iPhone එක මිලදී ගන්න විදිහක් නැහැ. මොකද ඔක්කොම ෆෝන්ස් ඉවර වෙලා තියෙන්නේ ආපු ලොට් එක. ඒ වගේම දැන් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් මේ blue titanium කියන කලර් එක Pro එකේ Pro Max එකේ ඒ වගේම 15 normal series එකේ white කලර් එක ඒ වගේම ඉස්සරහට ඊළඟ ටේබල් එකේ තියෙනවා මේ black කලර් එක. ඒ වගේම අපි දැන් පොඩ්ඩක් කතා කරමු ඇත්තටම මේ iPhone 15 කියන තරම්ම පට්ටද කියලා. මොකද ඒකට ඕන තරම් උදාහරණ YouTube එකේ තියෙනවා. දැන් ඔයාලත් දන්නවා ඔයගොල්ලොත් iPhone fan කෙනෙක් නම් tech gadget ගැන උනන්දු නම් Jerry Rick කියලා durability test එක කරන කෙනෙක් ඉන්නවා YouTube එකේ. එයා ගොඩක් වෙලාට iPhone 15 එක අනිත් iPhone series වලට සාපේක්ෂව ඒ කියන්නේ 12 13 14 වලට සාපේක්ෂව විශේෂයෙන්ම iPhone 15 Pro Max එක බැක් ග්ලාස් එක කැඩෙනවා කියන එක ඔප්පු කරලා තියෙනවා. ඒකේ වීඩියෝ එක දැන් මම ඔයාලට ඉස්සරහට දාන්නම්. දැන් ඔයාලට පේනවනේ මේ බැක් ග්ලාස් එක මේකෙත් හීරිලා තියෙනවා. නියපොත්තෙන් පවා හූරන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් ගොඩක් අය රෙකමන්ඩ් කරන්නේ ටයිටේනියම් කලර් එක ගන්න පුළුවන් නම් හොඳයි කියලා. හැබැයි මමත් ඕඩර් කරේ බ්ලූ ටයිටේනියම් එක. මොකද මං ආස කලර් එකක් බ්ලූ හින්දා. හැබැයි ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි මේක දැන් සවි ශක්තියෙන් අඩුයි කියලා. දැන් මම මේක බෑක් කෝඩ් වෙලා හින්දා ඊළඟ සෙට් එක එනකන් බලන්නේ මම හිතන වෙනසක් වෙයි කියලා. මොකද ගොඩක් කට්ටිය iPhone 15 Pro Max එක durability test එක fail කියන ගණේ තමයි තියෙන්නේ. මොකද ටයිටේනියම් ලෝහය ෆ්‍රේම් එකට දැම්මට ටයිටේනියම් කියන්නේ ගොඩක් ඉලෙක්ට්‍රික් ගතිය අඩු එකක් හින්දා දරා ගැනීම වැඩි වුණාට එතන අර ග්ලාස් එක රත් වෙනකොට එක්ස්පෑන්ඩ් වෙනකොට ටයිටේනියම් එක එක්ස්පෑන්ඩ් නොවෙන හින්දා ගොඩක් වෙලාවට තෙරපීමකදී පුපුරන්න පුළුවන් කියන හින්දා තමයි මේ කියන්නේ. ඒ වගේම බැක් ග්ලාස් එකේ ගානත් Apple අඩු කරලා තියෙනවා මේ වෙනකොට. බැක් ග්ලාස් එක රිප්ලේස් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔය වගේ හේතු කීපයක්ම Pro Max එකේ තියෙනවා. ඉතින් ඒ අනුව බලද්දී Apple කියන තරම්ම මේක පට්ට නෑ කියලා තමයි අපිට කියන්න වෙන්නේ දැනට තියෙන උදාහරණයක්. ඉතින් මම පාවිච්චි කරලා බලලා ඔයාලට ඉස්සරහට ඒ ගැන කියන්නම් කොහොමද ඇත්තටම මේකේ තත්ත්වය කියලා. මොකද මේ වෙනකොට මම 13 Pro එක පාවිච්චි කරන්නේ. 13 Pro එකත් කීප පාරක් කරලා තියෙනවා. හැබැයි කිසිම ප්‍රශ්නයක් වෙලා නෑ. ඉතින් ඒ ටික තමයි durability wise කියන්න තියෙන. නැත්නම් display එක පැත්තෙන් display එක මාරම හොඳයි. දැන් ඔයගලන්ට පේනවා මේ වීඩියෝ එක බලද්දී durability test එක කොහොමද කියලා. So it lets you see grab them all of that. So it 15.
Pro Max में starts to pixelate. white එක If I keep it as titanium එක it doesn't really pixelate. So that's the lens itself. මේ තියෙන්නේ Pro Max color set එක black එක Now, the thing original that makes titanium this color එක shoot on a different level from white එක the LiDAR scanner. මං ගන්න blue එක So the LiDAR scanner, what it Right. does is තියෙන්නේ ඉතින් ඔක තමයි Pro Max වල color set එක Pro Max 4 මෙතන තියෙනවා ඒක තමයි ඔරිජිනල් ටයිටේනියම් එක. අපිට ඕනම් මාරු කරන්න පුළුවන් මට. මම ඉතින් බ්ලූ වලටදී ගොඩක් ආසයි. නැත්තම් white. superior to what you'd get on නැත්තම් white එක තමයි ආසයි. Um, දැන් මේ අර pure white උත් වගේ නැහැ ඉතින් අර back එක. මේ තියෙන්නේ blue එක. talk to me about where you stand. මේක තමයි ඉතින් මම purchase කරපු කලර් එක. බලමු හරියටම මේක දැන් මේක ඉතින් ගොඩක් කඩේ අරකට ගාලා ඌරලා තියෙන්නේ මේ මම කිව්වේ මේ මෙතනත් කීරිලා තියෙන්නේ. අපි බලමු දැන් මට එන එක කොහොමද සෙකන්ඩ් පේජ් එකක් විදිහට මට එන්නේ. සෙකන්ඩ් පේජ් එක කොහොම ඒගොල්ලෝ ප්‍රොඩක්ෂන් කරලා නැහැ. අපි බලමු ඉතින් Pro Max එක මේක තමයි blue එක කලර් එක. ඉතින් මේක තමයි ඊට පස්සේ මගේ අතට හම්බෙන latest iPhone version එක 15 Pro Max එක. මම ඉතින් අද ඔයගලන්ට මම කියපු විදිහට ඔයගලම එක්කගෙන ආවා Westfield එකේ Apple store එකට. So actually the front lens is අදම not really proper. අතට ඉතින් මගේ ෆෝන් එක එනකම් මට ඔයගලන්ට අන්බොක්සින් එකක් රිවිව් එකක් කරන්න බෑ. ඉතින් ගොඩක් කරලා තියෙනවා අපි බලමු. මගේ කවට පස්සේ අන්බොක්ස් කරලා ඔයගලන්ට පෙන්නන්න. එහෙනම් ඉතින් Apple store එකෙන් අපි එළියට යන්න හදන්නේ. තව දෙයක් තියෙන එළියට ගියාම කියන්නේ. හරි මේ ඔයගලන්ට මම දැන් ඔන්න Apple store එකෙන් එළියට ආවා. මම මේ කියන්න උත්සාහ කරේ දැන් අපේ මේ ප්‍රභූගේ චමරන්දිගේ බර්ත්ඩේ එක තිබ්බනේ. චමරන්දිට තමයි මම iPhone එක අරන් දෙනවා කිව්වේ. හැබැයි මගේ හැසිරීම හොඳයි කියලා. මගේ කාලය තුල හැසිරීම හොඳයි කියලා මගේ phone 13 Pro එක අරගෙන මට 15 Pro Max එක දෙනවා කියලා තමයි දැන් යන්නේ. මං ඒව එකක් කිව්වද? ඒ මේ කතන්දර යන්නේ නෑ. ඇත්තටම අපි දෙන්නනේ ඉතින් අපි දෙන්න මොනවා හරි කරගන්න පුළුවන් නේද? මම දැන් ඔය ෆෝන් පරිස්සම් කරන්න Apple වලට හරියට කැමති මම නෑ. hard use. මම මේ පට්ට අමාරුවෙන් Apple phone එකක් මෙයාගේ බලෙන් ඇඟේ ගහන්නේ. හරිද? ඇත්ත ඒක නම් පට්ට අමාරුවෙන් මේ මෙයා පොඩ අප්ඩේට් කරන්න හරි අමාරුයි ටෙක් වයිස් මෙයා අප්ඩේට් වෙන්න කැමති නෑ. ඉතින් මම මේකයි 13 Pro Max එක මෙයාට දීලා Pro Max එක 15 Pro Max එක මම ගන්න. ඉතින් ඔන්න ඔය තමයි Apple 15 latest Pro. ෆෝන් එකක් එපා කියන කෙල්ලොත් ඉන්නවා. නැත්තේ ඔව්. මේ මේ ඉන්න මේ ඉන්නේ මේ ඉන්නේ ඉන්නේ. මට ෆෝන් එකෙන් වැඩේ කරනවා නම් එච්චරයි. ඉතින් මට ෆෝන් එකෙන් වෙන බේසික් දේවල් ටික වෙනවා නම් මට කන්වීනියන්ට් නම් එච්චරයි. බිම් වලට කැඩෙන්නේ නැත්නම් ස්ක්‍රීන් එක මේ හැමතිස්සෙම මාරම අනේ බිම් වැටට කැඩෙන්නේ කොච්චර කැඩෙන්නේ නැත්te කොච්චර ස්ක්‍රීන් එක මාරු කරන්නේ නැද්ද හරිද ඕක ගැන ඉතින් ඇත්තටම කතා කරලා ෆෝන් එකේ ස්ක්‍රීන් එක කවදාවත් මාරු කරේ නැහැ. හරි මොකද මොකක් ප්‍රශ්නයක් වුණා ගැලවිලා ඕක හරි ඒ වැඩන්නේ කොහොම හරි ඉතින් මට ඒකෙන් වාසියක් වුණේ දැන් Pro 15 Pro Max එක මගේ අතට තමයි ඉන්නේ ඔන්න එහෙනම් ඉතින් මම 15 Pro Max එකේ අන්බොක්සින් එක නොගෙන ආපු හේතුව මේ වෙනකන් මම ඔයගලන්ට කිව්වා බොහොම ඉක්මනට එකක් තරන් එන්නම් ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා මොකද දැන් Apple එකේ ඇතුලේ මට ඔයගලන්ට දැන් වෙනම vlog එකක් විදිහට මේක කියන්න ඕන හින්දා මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරලා අපි යනවා දැන් Westfield shopping mall එක පැත්තේ පොඩ්ඩක් ඇවිදින්න shopping vlog එකකින් ආයි හම්බෙමු ඔයගලම shopping vlog එක කන්ටිනියු කරන්න මේකම ගිහිල්ලා මේකේ තියෙන shopping mall එක ඇතුලේ අපි කරන්න තියෙන දේවල් එක්ක ගන්න තියෙන වඩුව වගේකුත් තියෙන ඒවත් එක්ක shopping vlog එක අපි කන්ටිනියු කරනවා මේ vlog එක ඉතින් අපි wrap up කරගන්නවා එහෙනම් අපි ගිහිල්ලා එන්න ජය වේවා